සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා. අද දවසේදී අපි ඔබට කියලා දෙන්නට උත්සාහ කරන්නේ උසාවියකදී සාක්ෂි ලබා දී නොහැකි පුජ්‍යලයන් කවුරුන්ද? ඇයිද ඔවුන්ට එහෙම සාක්ෂි ලබා දීමට නොහැකි පුජ්‍යලයන් ලෙස නම් කරලා තියෙන්නේ? හඳුන්වන්නේ ඇයිද කියන කාරණාව සම්බන්ධයෙන් සාක්ෂි ආඥා පනතට අදාළව කාරණා කිහිපයක් පැහැදිලි කරලා දෙන්න තමයි අද දවසේදී උත්සාහ කරන්නේ. බොහෝ වෙලාවට අපි අහලා තියෙන කාරණාවක් තමයි මේ උසාවියකට ගියාට පස්සේ එහෙම නැත්නම් සාක්ෂි විමසනකොට සාක්ෂි පිළිබඳව සක්‍යතාව එහෙම නැත්නම් සාක්ෂි දීම පිළිබඳව මිනිස්සු ගොඩක් වෙලාවට අඩු කමක් දක්වනවා, මැලිදාවයක් දක්වනවා. සාක්ෂි ලබා දීමේදී සමන් නිශ්චිතව දැක්ක දෙය නැහැයි කියලා කියන මේ විවිධ ක්‍රමවේදයන් අනුගමනය කරමින් මිනිස්සු සාක්ෂි දීමෙන් වැළකී සිටීමට උත්සාහයක් ගන්නවා. අද දවසේදී අපි කතා කරන ලබන්නේ උසාවියකදී සාක්ෂි ලබා දිය නොහැකි තැනැත්තන් කවුරුන්ද කියන කාරණාව සම්බන්ධයෙන්. සාක්ෂි ආඥා පනතේ 118 වෙනි වගන්තියට අනුව සියලු තැනැත්තන් ලාබාල වයස, අධික මහලුභාවය, ශාරීරික හෝ මානසික දුබලතාවයකින් පෙළඹෙනවා නම්, ඒ වගේම කියන දේ නිසිලස අවබෝධ කර ගැනීමට එහෙම නැත්නම් ඒ දේ ප්‍රත්‍යක්ෂ කර ගැනීමට නොහැකි නම් ඒ පුජ්‍යලයන්ට උසාවියකදී සාක්ෂි ලබා දීම කිසිසේත්ම අනුමත කරන්නේ නැහැ. මෙතනදී පැහැදිලි කරන එක කාරණාවක් තමයි ලාබාල වයස් සීමාවන් එක පැත්තකින් කතා කරනවා, අනිත් එක කායික මානසික දුබලතාවයන්ගෙන් පෙළෙන අයට නොහැකියාවක් තියෙනවා නම් කියන කාරණාව අවබෝධ කරගන්න, ඒක තේරුම් ගැනීමේ හැකියාවක් නැත්නම් ඒගොල්ලෝ සාක්ෂි දීම සඳහා උසාවියකට ඉදිරිපත් කිරීම ප්‍රයෝජන රහිත වෙන්න පුළුවන් කියලා තමයි මෙතනදී පැහැදිලි කරන්නේ. මේකදී අපි දකින කාරණාවක් තමයි ඉතාම පුංචි ළමයින් සාක්ෂි දීම සඳහා යොමු කරන අවස්ථාවක් දකින්නට ලැබෙනවා. එහෙම නැත්නම් ශාරීරික දුබලතාවයන් තියෙන අය එම අවස්ථාවන් සඳහා යොමු කරන ඊ විශේෂයෙන් මතක තියාගන්නට වෙන කාරණාව ස්මෘතිය. එහෙම නැත්නම් සිහිය නැති, එහෙම නැත්නම් කියන දේ නිශ්චිතව හඳුනා ගැනීමට නොහැකි අය සිටිනවා. ගරු අධිකරණයක් මගින්, එහෙම නැත්නම් උසාවියක් මගින් කියන දේ අහන දේ නිශ්චිතව වටහා ගැනීමට බුද්ධි උන්නතාවයෙන් පෙළෙන අය සිටිනවා. මේ කියන එක ඉදිරිපත් කිරීම කිසිසේත්ම වලංගු නොවන බවයි සාක්ෂි ආඥා පනතේ 118 වෙනි වගන්තියට අනුව පැහැදිලි කරලා තියෙනවා. ඒ වගේම තමයි මෙම වගන්තයේ තවදුරටත් විස්තර කරන කාරණාවක් තමයි සාක්ෂි ලබා දීමේදී තව කෙනෙකුගේ බලපෑමකින් තොරව එම සාක්ෂි ලබා දෙන පුජ්‍යලයාගේ කැමැත්ත මත සත්‍ය වශයෙන් සිදුවුණේ කුමක්ද, ඒ සඳහා ක්‍රියා කළ ආකාරය පිළිබඳ ඔහුට බලපෑමකින් තොරව කීමට අවස්ථාව සලසා දීමත් මෙහිදී වැදගත් වෙන කාරණාවක් වෙනවා. බොහෝ වෙලාවට අපි සමාජයේ දකින්න ලැබෙන කාරණාවක් සහ සාක්ෂි ලබා දීමට ඉදිරිපත් වන පුජ්‍යලයන්ට නැවත වතාවක් අර ඒ වරද කරුවන් බවට පත්වන පුජ්‍යලයන්ගෙන් එල්ලවෙන චෝදනාවන් සහ එල්ලවෙන බලපෑම මත ගොඩක් වෙලාවට සාක්ෂි දීම ප්‍රතික්ෂේප කරලා තියෙනවා. එහෙම අවස්ථාවන් අපිට ගොඩක් දොරදොරට අහන්නට දකින්නට ලැබෙනවා. හේතුව ඔවුන් බයයි නැවත තමන්ට සාක්ෂි ලබා දුන්නොත් තමන්ගේ ජීවිතයට, තමන්ගේ පවුලට, තමන්ට කරදරයක් කරනවා කියන පණිවිඩය සාක්ෂිකරුවන් තුළ නිතියන නිසා. ඒක නිසා හොඳට මතක තියාගන්නට ඕන කාරණාවක් තමයි සාක්ෂි ලබා දීමේදී ඔබ සැලකිලිමත් වෙනවා වගේම සාක්ෂි ලබා දුන්නයින් පස්සෙත් ඔබ වඩා සැලකිලිමත් වීම ඔබට ප්‍රයෝජනවත් වෙනවා. ඒ වගේම මුල් පනතේ එහෙම නැත්නම් මේ සාක්ෂි ආඥා පනතේ 118 වෙනි වගන්තියට අනුව ළමයෙකු විසින් සාක්ෂි දීම ගැන නීති සකස් කිරීමේදී ළමයෙකු විසින් සාක්ෂි ලබා දීම පිළිබඳව 1999 අංක 32 දරන සාක්ෂි ආඥා පනතේ විධිවිධානවලට අනුව ඒ සංශෝධනයක් කළා. 1999 අංක 32 දරන මේ සංශෝධන පනත මගින් මේ සංශෝධනය කරලා ළමයෙකු සාක්ෂි ලබා දීමට තිබුණු කාලපරාසය සහ වයස් සීමාව සම්බන්ධයෙන් යම් යම් සංශෝධනයක් සිදු කරපු ආකාරයක් අපිට සාක්ෂි ආඥා පනතේ තුලින් දකින්නට පුළුවන්කම තිබෙනවා. ඒ වගේම මේ පනතේ සාක්ෂි ආඥා පනතේ 32 වෙනි වගන්තියේ 32 වෙනි සාක්ෂි වගන්තියට අනුව මෙහි සඳහන් කරනවා 2.1.2 වගන්ති වලට අදාළව වයස් සීමාවන් සහ සාක්ෂි ලබා දීමට අදාළව කොන්දේසි වෙන වෙනම දක්වලා තියෙනවා.
ඒක නිසා බුද්ධි උනතාවයෙන් පෙළෙන අය සහ කායික ශාරීරික මානසික දුබලතාවයෙන් පෙළෙන අයට වෙනම සාක්ෂි ලබා දීම පිළිබඳවත් ලාබාල එමත් නැත්නම් ළමිය සඳහා සාක්ෂි දීමේදී අනුගමනය කළ යුතු ක්‍රියාපිළිවෙත පිළිබඳවත් මෙහිදී සඳහන් කරලා තියෙනවා. ඒක නිසා උසාවියකදී සාක්ෂි ලබා දීමට නොහැකි තැනැත්තන් වෙස කායික මානසික දුබලතාවයෙන් පෙළෙන අය සහ අනිත් පැත්තෙන් කතා කරනවා ලාබාල පිරිස් ප්‍රකාශනයන් උසාවිය මගින් පිළිගැනීමක් සිදු කරන්නේ නැහැ කියන කතන්දරේ. මේක නිසා සාක්ෂි ආඥා පරතේ 118 වෙනි පනත මගින් 18 වෙනි 118 වෙනි වගන්තිය මගින් මේ පිළිබඳව විස්තර කරනවා. ළමයින් පිළිබඳව කතා කිරීමේදී 1999 අංක 32 දරන සංශෝධන පනතේ 2.1 දෙවෙනි වගන්තිය යටතේ ළමයින් එහෙම නැත්නම් ළමුන් සාක්ෂි දීමට අදාළව කොන්දේසි සංශෝධනය කරලා තිනවා. ඒවට අදාළ විධිවිධාන සකස් කරලා තිනවා. ඒක නිසා සාක්ෂි ලබා දීමට මේ කියන කායික සහ මානසික දුබලතාවයකින් පෙළෙන අයත් ඒ වගේම ලාබාලත් පිරිසවලටත් උසාවියකදී සාක්ෂි ලබා දීම පිළිගැනීමකට ලක් කරන්නේ නැහැ කියන කතන්දරේ මෙනි අනුව පැහැදිලිව පෙන්නලා දෙන කාරණාවක් වෙනවා. ඒක නිසා මේ කාරණාව පිළිබඳව ඔබ දැනුවත් වීම ඔබව අවබෝධයෙන් සිටීම වැදගත් වෙනවා ඇතයි අපි කල්පනා කරනවා. බොහොම ස්තුතියි.